කියලා පටන් ගන්නවා. සහෝදරයන්ට මම මේ කියන්නේ පොය දවසේ මං ආවා බෝධීන් වහන්සේ නමක් ඉන්නවා මෙතන. ඒකට පහනක් පත්තු කරලා පොඩි පොඩි වැඩ ටිකක් තියෙනවා කරන්න. ඉතින් මේ මං කියන්නේ මත්ද්‍රව්‍ය ගන්න උඹලට පුළුවන් නම් පන්සලට පලයල්ලා අද පොය දවසක් කියලා හරි පන්සලට ගිහිල්ලා පිනක් තාම පත් කියන්නේ පහනක් පත්තු කරලා අනුකූල පත්තු කරලා ධර්මයේ පොඩ්ඩක් පස් ෆලෝ කරන්න, බණක් අහන්න. එතකොට මොලේ පොඩ්ඩක් පෑදෙනවා. මම නවතිනවා, මම ගොඩක් කතා කරන්න ආස නෑ. මෙතන පොඩි පොඩි වැඩ ටිකක් තියෙනවා කරගන්න. කවුරු හරි අපිට එපා දෙන්න. කවුරු හරි ඉදිරිපත් වෙලා කරනවා නම් කරන්න. මේ ආරක්ෂක වැටක් ගන්න තියෙනවා. මේ මෙන්න මේ ටික අරන් තියෙන්නේ. මේ කිඹුලෙක් ඉන්නවා. ඉතින් කට්ටිය එන්න බයයි මෙතන. ඒක හින්දා මේ වැටක් ගහලා දෙන්න පුළුවන් නම් කවුරු හරි ලොකු පිං සිද්ධ වෙන වැඩක් ඒක. මම නවතිනවා. සත්‍ය සොයා YouTube එකේ පුළුවන් නම් සබ්ස්ක්‍රයිබ් කරලා සපෝට් එකක් දෙන්න. බොහොම ස්තුතියි. හැමෝටම ආයුබෝවන්.